අයිබෝන් තෙරුවන් සරණයි ඔබ සියලු දෙනාටම. සුපුරුදු පරිදි අපේ එකතු වීම ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහනත් එක්ක ඔබේ කායික මානසික නිරෝගීකම උදෙසා තමයි ගුවන්විදුලි කල්න මිතුරා විදිහට අපි ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහන තිලන කරන්නේ ඔබේ ජීවිතයේ සුවපත්භාවය ඇති කර දෙන්න. මම ඔබට මතක් කරන කාරණාවක් තියෙනවානේ. ඒ තමයි ඔබ ලෙඩක් දුකක් හැදෙන්නේ නැතුව බොහොම සුවසේ ඔබේ කටයුතු කරගෙන ඉන්නවා නම් අපි හරි කැමතියි. හැබැයි අපි දන්නවා ඕනෑම මොහොතක ලෙඩ වෙන්න පුළුවන්. අපි කවුරුත් සැලසුම් කරලා ලෙඩ වෙන්න ආසයි නෙමෙයි නේද? ජීවිතයේ ඕනෑම මොහොතක මොකක් හරි කාරණාවකින්ද අපි ලෙඩ වෙන්න පුළුවන්. ලෙඩ වුණාට පස්සේ අපිට නිවැරදි ප්‍රතිකාර ක්‍රමයක් ලබාගෙන එහෙම නැත්නම් නිවැරදි මඟ පෙන්වීමක් ඔස්සේ ප්‍රතිකාර ලබාගෙන සුවපත් කරගන්න පුළුවන් නම් එය තමයි කරන්නට ඕන. ඒ වෙනුවෙන් අත්වල තමයි ගුවන්විදුලි කල්න මිත්‍රා විදිහට අපි ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහනෙන් ඔබට ලබා දෙන්නේ. අද දවසේදීත් මේ වෙනුවෙන් එකතු වෙන්න කියලා අපි ආරාධනා කරා මාල්බේ සුසිලාරාම පාර වෙදගෙදර පාරම්පරික ආයුර්වේද වෛද්‍ය මහාචාර්ය රවීන්ද්‍ර අල්විස් වෛද්‍යතුමන්ට. තෙරුවන් සරණයි වෛද්‍යතුමනි. තෙරුවන් සරණයි. නමෝ බුද්දාය. වෛද්‍යතුමනි, අද දවසේදී අපි කතා කරන්න හිතුවේ මේ කාලේ ටිකක් ආපහු පැතිර යන කැස්ස පිළිබඳව. වර්ෂාව සහිත කාලගුණයක් අපිට තිබුණා. ඒ වගේම දැන් මේ දවස්වල ටිකක් ආය නැවත වතාවක් යම් කිසි ආකාරයකට වැස්ස අඩු වෙලා තියෙන ආකාරයක් පේන්න තියෙනවා. මම දැක්ක සෞඛ්‍ය අංශයත් අනතුරු අඟවලා තියෙනවා වෛද්‍යතුමනි, විශේෂයෙන්ම දරුවන් පරීක්ෂා කරගන්න යම් කිසි රෝග තත්ත්වයන් ඇති වෙන්න ඉඩකඩ තියෙනවා. ඉන්ෆ්ලුවෙන්සා වගේ රෝග තත්ත්වයන් නැවත වතාවක් ඇති වෙන්න ඉඩකඩ තියෙනවා. ඒ හින්දා පුළුවන් නම් මුව ආවරණ වගේ දේවල් දරුවන්ට පළඳවලා පාසල් යවන්න කියලාත් මතක් කරලා තියෙනවා මම දැක්කා. ඒ නිසා වෛද්‍යතුමනි, අපි කතා කරමු මේ කාලයේදී මේ ඇති වෙලා තියෙන තත්ත්වය කොහොමද අපි පාලනය කරගන්න ඕන, මොන විදිහටද ආරක්ෂා වෙන්න ඕන සහ මේකට මොන වගේ ප්‍රතිකාරද අපි කරන්න ඕන කියන කාරණේ පිළිබඳව. මට මේ කතාව ආරම්භයේදීම මේ ටික එනකොට මට මතක් වුණා පුංචි කාලේ සාමාන්‍යයෙන් අපි තේරෙන්න නොතේරෙන වගේ කාලෙදී ඉස්කෝලේදී අපි ඉතින් ඔය මේ සමහර ගුරුවරු ඉතින් විශේෂයෙන්ම ඉංග්‍රීසි ඔය ගණිතය වගේ ගුරුවරු වෙනකොට පොඩ්ඩක් කහිනවා. ඉතින් පොඩ්ඩක් ඔක්කොම එක කැස්සාම ඒ නොමිනාකම් මතක් වුණාම පුංචි සතුටකුත් තියෙනවා දුකකුත් තියෙනවා. අපි කොච්චර මෝඩද කියලා. ඉතින් මේ වගේ සුන්දර මතකයකුත් ආවා මේ වෙලාවේදී කැස්ස ගැන කතා කරනකොට. මොකද කැස්ස නිසා එහෙම කරන්නේ ටොක්කු කාලා තියෙනවා එකයි මට මතක් වුණේ. කැස්ස සාමාන්‍යයෙන් බෙහෙවින්ම මේ කාලයේදී තියෙනවා. ඉතින් ටිකක් එක බරපතල තත්ත්වයක්. මේකට හේතු කාරණා කීපයක් තියෙනවා. ඔබ මේ ගැන දැනගත යුතුමයි. විශේෂයෙන්ම අපි මතක තබා ගත යුතු කුඩා දරුවන්, වැඩිමහලු අය, ඒ කියන්නේ කුඩා දරුවන්ට විශේෂයෙන් සෙම සහ කැස්ස. සමහර විට සෙම නැහැ, කැස්ස විතරයි. මේ දෙකම ඇති වෙන්නත් පුළුවන්. හැබැයි වැඩිහිටියන්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 65න් වගේ පස්සේ 65න් පස්සේ වගේ අයටත් මේ තත්ත්වය ආවම ටිකක් දරන්න අමාරුයි තරුණ අයට වඩා. දැන් මේකට හේතු වෙන කාරණා ගණනාවක් තියෙනවා. මේක මේ කාලීනව ටිකක් බරපතල ලෙස බලපාන සෙමත් එක්ක එන වෛරස් එකක්. දැන් මේකට සමහර විට සෙම නැති වුණත්, සෙම හොඳ වුණත් කාලයක් තිස්සේ මේ වගේ තත්ත්වය තියෙන්න පුළුවන්. ඔබ මතක තබා ගත යුතු කාරණා කීපයක් තියෙනවා. මේ එනකොට අපිට නිකන් හරි සෙම ගතියක් දැනෙනවා නම් විශේෂයෙන්ම මුඛ ආවරණය පළඳින එක ඉතාමත්ම හොඳයි. මොකද ඔබේ ගෙදර, ඔබේ වටපිටාව පොදු තැනදී විශේෂයෙන් තව කෙනෙකුට මේක බෝවීම වළක්වන එක අපේ යුතුයකමක් සහ වගකීමක්. ඒක නිසා තමන්ගේ කුඩා දූ දරුවන් ඉන්නවා නම්, එහෙම නැත්නම් ඔබේ වැඩිහිටියන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මුඛ ආවරණයක් පළඳින්න. එතකොට මේ தත්ත්වය අවම කරගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් එතකොට අපිට මේකෙදි මොනවද කරන්න ඕනේ? දැන් ඔබ ඒක හොඳින් දැනගත යුතුයි. විශේෂයෙන්ම කැස්ස එනවා නම්, සෙම ගතිය තියෙනවා නම් අපි දන්නවා සාමාන්‍ය උණු වතුර බොන්න ඕනේ. මතක තබා ගත යුතු සෙම බහුල නම් උණු වතුර ගොඩක් බොන්න බෑ. වතුර තිබහ එනකොට වතුර ටිකක් බොනවා මිසක් සාමාන්‍ය මේස හැඳි 2ක් 3ක විතර ප්‍රමාණයක් ඇරෙන්න බොහෝ ප්‍රමාණයක් වතුර බොන්න එපා. මොකද එතකොට සෙම ගතිය වැඩි වෙනවා. සෙම උණු වතුර වැඩිපුර බිව්වහම, වතුර වැඩිපුර බිව්වහම ඒ වතුර සෙම බවට පත් වෙලා සෙම බහා බරපතල ගැටලුවක් ඇති වෙනවා. සෙම වැඩි වීමක් ඇති වෙනවා. ඒක ගොඩක් බරපතල කාරණාවක්.
වතුර අවශෝෂණයෙන් පස්සේ තමයි සෙම් බවට පත් වෙන්නේ රුධිරයට එකතු වුනහම. ඉතින් ඒක නිසා ජලය අඩුවෙන් තමයි පාවිච්චි කරන්න ඕනේ එතකොට. හැබැයි උණු කර නිවාගත් ජලය තමයි ගොඩාක් නිවෙන්න නෙමෙයි මද රසෙන් තමයි වතුර බොන්නට ඕනේ. ඒ කාරණාවත් එක්ක අනිත් කාරණාව තමයි සෙම අඩු වෙන જાති අපි නිතරම කියන එකක්. සෙම නිතර හැදෙන කෙනෙක් නම් තිප්පිලි සිරිතේක්කු වෙනිවැල්කට තම්බලා බොන්න. මේක ප්‍රත්‍යක්ෂයි සහ ඉතාමත් ප්‍රායෝගිකයි. ඔබට පහසුවෙන් කරගන්න පුළුවන් අපහසුාවක් නැතුව. අනිත් කාරණාව තමයි අපිට මේ தත්ත්වෙදී දැන් කැස්ස දිගින් දිගටම කැස්ස එනවා නම් කුඩා දරුවන්ට පුංචි දැන් අපි හිතමු අත දරුවෙක් නම් ඒ දරුවට කැස්ස තියෙනවා. සෙම ගතියත් එක්ක කැස්ස. සමහරවිට සෙම නැතුව කැස්ස. කැස්ස අඩු කරගන්න බැරි නම් අපි මොකද කරන්නේ? මේකට බොහොම පහසුවෙන් කරන්න පුළුවන් නික කොළ මිට දෙකක් අරගෙන හොඳට කොටන්න. කොටලා වතුර පිරිසි කෝප දෙකක් දාලා ඒකට දෙහි ගෙඩි දෙකක මිරිකල ඉස්ම දාලා කෝප දෙක එකට හිඳලා ඒකෙනුත් භාගේ උදේ හවස බොන්න සීනි මීපැණි කවලම් කරලා කැස්ස අනිවාර්යයෙන්ම නවතිනවා. ඔබට තද කැස්ස එනකොට උඩ බලලා අත් දෙක ඉස්සෙව්වොත් බෙල්ල අපි උඩ අතට හරවලා අත් දෙක එසෙව්වොත් අනිවාර්යයෙන්ම කැස්ස ගතිය නවතිනවා. හැබැයි ඒක తాවකාලිකයි. අර විදිහට කළොත් අනිවාර්යයෙන්ම කැස්ස නවතිනවා. ඒකම තමයි මේ තත්වයන් දිගින් දිගට එනවා නම් අපි මතක තබා ගත යුතුයි වෛද්‍ය ප්‍රතිකර්ම සඳහා යොමු වෙන්නට ඕනේ. මොකද සමහර විට දැන් ක්ෂය රෝගය සහ වෙනත් සෙම ආශ්‍රිත යම් රෝග තත්වයක් නිසා සමහර අවස්ථාවල වකුගඩුවල යම් ආසාදන තත්ත්වය නිසා ආමාශයේ අක්මාවේ යම් විදිහක ගැටලුවක් ආවොත් කැස්ස එන්න ගන්නවා. ඉතින් ඒක නිසා බඩවැල් වල දෝෂ නම් ඒ තත්ත්වය එනවා. ඉතින් ඔබට අම්ල පිත්ත ගතිය වැඩි නම් ඒත් එන්න පුළුවන්. ඉතින් අර රෝග තත්ත්වෙනුත් එක්ක මේක එකතු වුණොත් මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔබ කරන්නට ඕනේ ළඟම ඉන්න අපේ ආයුර්වේද වෛද්‍යවරයෙක් එහෙම නැත්නම් පාරම්පරික වෛද්‍යවරයෙක් කෙළවැද මහත්තයෙක් වෙදහාමිනේ කෙනෙක් මේ කවුරුන් හෝ හමු වෙලා සාකච්ඡා කරලා සුදුසු විදිහේ ප්‍රතිකර්මයකට යන එක තමයි වඩාත් හොඳ. ඒ වගේම තමයි පෙරදී අපේ දෙමව්පියන් පැරණෝ කරපු දෙයක් තමයි වෙනිවැල්ගට කොත්තමල්ලි මේකට ඉඟුරු කෑල්ලක් එහෙම නැත්නම් වියලි ඉඟුරු කෑල්ලක් මේකට අරත්ත කෑල්ලක් මේවා ටිකක් දාලා කටුවැල් බටු පත් පාඩගම් ටිකක් දාලා තම්බලා බොන එක. මේකට මතක තබා ගන්න එළබටු ඉතාමත්ම හොඳයි. ඒ වගේම තිබ්බටු වැල් තිබ්බටු තමයි ගොඩක් හොඳ. මේ වර්ග කවලම් කරගෙන තම්බලා බිව්වොත් සෙම ගතිය අවම කරගන්න සූපත් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔබ මතක තබා ගත යුතුයි වැස්ස පින්න එනකොට ටිකක් ඒවෙන් පරිස්සම් වෙන්න ඕනේ. මොකද අපිට ඉදිරියේදී වෙහසි බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා පොඩ්ඩක් පරිස්සමෙන් කටයුතු කරන්න ඕනේ. කුඩා දරුවන් රාත්‍රී කාලයේදී සන්ධ්‍යා කාලයේදී සාමාන්‍යයෙන් සවස් කාලයේදී නායවීම ඇඟ සේදීම වගේ දේවල් කරන්න යන්න එපා. නිතර සෙම තියෙනවා නම් වැඩිහිටි කුඩා පොඩි ඕනෑම කෙනෙකුට කැස්ස නිතර තියෙනවා නම් පපුව තෙමන්න එපා. ඒක විශේෂ කාරණාවක්. ඉකිලි කිහිලි සෝදන්න බෙල්ල මූණ සෝදන්න පපුව තෙමන්න එපා. එහෙම නැතුව පරිස්සමින් කටයුතු කරන්න. එතකොට කැස්ස ඔබට සූපත් කරගන්න පුළුවන්. ඒක ලෙඩක් වදයක් නොවේ. මම හිතන කාරණේ පැහැදිලි නේද? කැස්ස හැදුනම තියෙන අමාරුව කැස්ස හැදුන කෙනෙක් තමයි දන්නේ නේද? කැස්ස හංගන්න බෑ කියනවනේ නේද වෛද්‍යතුමනි? ඒ හින්දා කැස්ස හැදුනොත් කොහොමද මේක පාලනය කරගන්න ඕන සහ කොහොමද ඔබ කටයුතු කරන්න ඕන කියන කාරණේ පිළිබඳව තමයි අපි ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහනේ අද දවසේදී කතා කළේ. ආරෝග්‍ය නිරෝගී යහපත් ජීවිතයක් උදෙසා